තාත්තේ අපි දැන් පැකට් කීයක් ගේන්න කිව්වද තාත්තට? හයයි හයයි. දැන් මෙතන දෙකක් තියෙනවා. කෝ ඉතුරු ටික? ඒක තමයි වෑයම එක. ඈ ලියන්න හරි. ආ හැබැයි තාත්තේ පැකට් හයක් අරන් එන්න. ඒ බං බණ්ඩෝ මට දෙයක් කියන්න තියෙනවා. ඔව් මං දන්නවා. කියහන් බලන්න. තාම ඉතින් කිව්වේ නෑනේ. හරි කියහන්කෝ කියහන්කෝ ඉතින්. බණ්ඩෝ. ඔව්. අපේ ගෑණි බං රත්තරන් ගෑණි. කට පොඩ්ඩක් හරි නැති වුණාට හිත මාර හොඳයි. මං දන්නවා මං දන්නවා. වරෙන් උඹට රහසක් කියන්න. ඔන්න පොඩ්ඩක් අහගනින්කෝ. වරෙන් පොඩ්ඩක්. අයියෝ බං ඕක දවුල. ඔව් බං. අයියෝ උඹ කඩේ ගිහින් යනකොට මං මේ කියන ටික අරන් පලයන්කෝ. ආ උඹ කියහන්කෝ එහෙනම්. අඩේ සුපිරියේ බං. දැන් ගෑණි සතුටින් මාත් සතුටින්. ඒකනේ බං මම කියන්නේ. අන්න බං මාමත් වෙනව දැන්. අම්මට ඔඩු. බඩු හරි. ඔව් බඩු. වැඩි වැඩි. ඒ අර මොකද බං? ඒක. මම උඹට ඒ ගැන කිව්වේ බං. ආවේ? ඔහේ අපිට කලින් ගහලා වගේ. කෝ බලන්න අපිට ගෙන ආපුවා. ගන්න බලන්න. තාත්තේ යා දීපන්. හ්ම්. මේ දෙකයිනේ මෙතන. දෙකයිනේ මෙතන. බලහන්කෝ බං. තාත්තේ ඉතින් අපි හයක් ගේන්නේ කිව්වනේ. දෙකක් ඇයි බං පුරා. තාත්තේ අපි දැන් පැකට් කීයක් ගේන්න කිව්වද තාත්තට? හයයි හයයි. දැන් මෙතන දෙකක් තියෙනවා. කෝ ඉතුරු ටික? ඒක තමයි වෑයම එක. උඹට තේරෙන්නේ නෑ. උඹ පලයන් මාම යන්න. දැන් උඹලට අවුලක් තියෙද? අවුල නෑ ඈ. කියන්න දෙයක් නැහැ නේද ඉතින්. ඇයි? මං ගියා. මාම යන්න දැන්. හරි හරි. මං ගියා. යන්න. බයි. හරි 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 හරි. උඹට මම ඕක කිව්වා මුලින්. අවුල නෑ. ගියා. ඌ ගියා බං. ඔන්න ඔක බොමු අපි දෙන්න. ඔව් අපි දෙන්න බිය ගහලා දාමු මේක. ඌ මුකුත් නැද්ද බං? කන්නවත්? කන්න නෑ බං. ඌ යయ్යා. පට්ට තරයි බං ඒක.